අයිබෝන් සියලුම දෙනාට දන්නවා දැන් හරියටම දැනගත්තා ඔයගොල්ලෝ එකතු වෙන ස්ක්‍රැප් ප්‍රොඩක්ෂන් එකේ KNOiT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක. ඉතින් වෙනදා වගේ මම අදත් ඔයගලන්ට ගෙනා තියෙන social media platform review video series එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් අපි ගොඩක් කට්ටිය කැමති තියෙන photography වලට, graphic design වලට ඒ වගේ දේවල් වලට අපි ගොඩාක් කට්ටිය කැමති. ඉතින් මේ වගේ දේවල් සඳහා වෙනම social media එකක් තිබ්බම මොකද හිතන්නේ? ඉතින් මම අද කතා කරන්නේ මෙන්න මේ graphic designs ඊට පස්සේ photographics ඒ වගේ දේවල් වලට වෙන් කරපු වෙනම social media platform එකක් ගැන. ඉතින් මේ social media platform එක ගොඩක් වැදගත් වෙන්නේ photographers වලට, graphic designers වලට ඒ වගේ දේවල් වලට කැමති අය සඳහා. ඉතින් මේකේ නම තමයි Pinterest. ඉතින් ඔයගොල්ලෝ මේ Pinterest කියන social media platform එක සමහරට අහලා ඇති, සමහරට දැකලා ඇති. ඉතින් ඔයා Google වගේ search engine එකකට ගිහලා මොකක් හරි image එකක් search කරනකොට ගොඩක් වෙලාවට ඒ image එකට හරියන result එක විදියට එන්න මේ Pinterest කියන site එකේ image එක. ඉතින් ඔයාට මේ image එක බලන්න හෝ download කරන්න යනකොට ඔයා අනිවාර්යෙන් යනවා ඒ Pinterest කියන site එක. ඉතින් ඒක නිසා ඔයාට Pinterest කියන site එක සමහරට පුරුදු site එකක් වෙන්න පුළුවන්. ඉතින් කොහොමද මම හිතන්නේ මේ ශ්‍රී ලංකාවේ මේ Pinterest කියන social media platform එක social media platform එකක් විදිහටම භාවිතා කරනවා ඇති කියලා. ඉතින් ඔයා Pinterest කියන social media platform එක use කරනම් අනිවාර්යෙන් ඔයාගේ link එක description එකේ දාන්න. ඔයාගේ Pinterest ගැන තියෙන අත්දැකීම් මොනවද කියලා අනිවාර්යෙන් අපිට කියන්න. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ Pinterest කියන්නේ මොකක්ද, Pinterest එකේ තියෙන වැදගත් මොනවද, මේ වීඩියෝ එක අවසානයේදී කොහොමද හරියටම Pinterest account එකක් හදන්නේ කියලා ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක අවසාන වෙනකන් ඔයා ඔහොම වැරදිලා ඉන්න. ඉතින් ඔයා තාමත් අපේ KNOiT YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු බඩ subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් අර notification සම්බර. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. අපි ඉස්සෙල්ලාම බලමු Pinterest කියන්නේ මොන වගේ social media platform එකක්ද කියලා. Pinterest කියලා කියන්නේ image sharing social media platform. ඒ කියන්නේ පින්තූර, GIF, videos වගේ දේවල් share කරන, හෝමාරු කරගන්න, බෙදා ගන්න social media platform එකක්. ඉතින් මේ social media platform එක නිර්මාණය කරන්නේ 2009 වර්ෂයේදී. ඉතින් මේ වෙනකොට මේ social media platform එකට අවුරුදු 11ක් විතර වෙනවා. ඉතින් මේ අවුරුදු 11 ඇතුළත මේ Pinterest කියන social media platform එක Alexaran 150. ඒ කියන්නේ ලෝකයේ 150 වෙනි තැනට තියෙන social media platform එකක් විදිහට අපිට Pinterest කියන social media platform එක මේ වෙනකොට හඳුන්වන්න පුළුවන්. දැන් අපි කතා කරමු ඇයි මේ Pinterest කියන social media platform එක අපට වැදගත් වෙන්නේ කියලා. පළවෙනි හේතුව තමයි ඔයාලට පුළුවන් මේ Pinterest කියන social media platform එක use කරලා ඔයාගේ photography නැත්නම් graphic design skills වැඩි කරගන්න. දැන් ඔයා හිතන්නේ කොහොමද අපේ skills වැඩි කරගන්නේ කියලා. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්න. ඔයාලට ඕනේ මොකක් හරි post එකක් නිර්මාණය කරන්න. නැත්නම් ඔයා YouTube videos හදනවා නම් ඒකට අවශ්‍ය කරන thumbnail එකක් හදාගන්නවට idea එකක් නැත්නම් ඔයාලට බලන්න මේ Pinterest එකේ ගිහිල්ලා search කරන්න. search කරපුවම ගොඩක් අය ඒගොල්ලෝ හදපු thumbnails, posters වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒව බලලා skills වැඩි කරගන්න. ඔයාලට පුළුවන් ඒ විදිහට නිර්මාණය කරන්න ඊට වඩා දෙයක් ඔයාලට හිතලා නිර්මාණය කරන්න පුළුවන්. ඒ නිසා ඔයාලට පුළුවන් මේ Pinterest කියන social media platform එක use කරලා ඔයාලට photography, graphic design වගේ skills improve කරගන්න. අනිත් දේ තමයි ඔයා graphic designer කෙනෙක් නැත්නම් ඔයා photographer කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන් මේ Pinterest කියන social media platform එක වැදගත් වෙනවා. ගොඩක් වැදගත් වෙනවා. ඒක තමයි ඔයගොල්ලන්ට මතක ඇති මම මුලින් කිව්වා මොකක් හරි search engine එකක මොකක් හරි image එකක් search කරනකොට ගොඩක් වෙලාවට image එකේ result එක විදිහට එන්නේ මේ Pinterest එකේ තියෙන image එකක් හරි video එකක් හරි GIF එකක්. ඉතින් ඒක නිසා මම කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ just ඔයා කරපු photographers ඔයා design කරපු දේවල් මේ Pinterest එකට upload කරපුවාන් පස්සේ ඒ හරහා ඔයාගේ photos, graphics වගේ දේවල් sell කරන්න. ඉතින් ඒක නිසා මම කියන්නේ ඔයාට ගොඩක් ගැළපෙන social media platform එකක් විදිහට මේ Pinterest කියන social media platform එක හඳුන්වන්න පුළුවන්. දැන් අපි එහෙනම් බලමු කොහොමද හරියටම Pinterest account එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට මගේ web browser එක open කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ළඟ තියෙන ඔයා කැමති ඕන web browser එකක් open කරගන්න. open කරගෙන ඒ web browser එකේ search URL එකේ මම type කරන විදිහට type කරලා enter දාන්න. මේ විදිහට බලා ගන්න පුළුවන් Pinterest website එක. ඊට පස්සේ මෙන්න මේ මුල්ල පේන ඇති login සහ sign up කියලා button එකක් තියෙනවා. මේකේ sign up කියන button එක උඩ click කරන්න. ඉතින් ක්ලික් කරපුවාන් පස්සේ ඔයාලට පුළුවන්
create business account එකට උඩ click කරලා email එකයි address email එකයි වගේ වයසයි password එකයි දීලා new account එකක් create කරගන්න. නැත්නම් මේ login කියන එක උඩ click කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් Facebook එකෙන් හරි Google එකෙන් හරි connect වෙලා වාගේ Pinterest account එක හදාගන්න. ඉතින් අන්න ඒ විදිහට continue with Google කියන බටන් එක උඩ click කරලා email account එකත් එක්ක මේ Pinterest site එක connect කරනවා. ඉතින් ඊට පස්සේ ඔයා මේ විදිහට account.google.com කියන site එකට redirect වෙනවා. ඉතින් ඔයාගේ email address එකක් දීලා ඔයාලට පුළුවන් ඉදිරියට continue කරන්න. ඊට පස්සේ ඔයාගෙන් permission වගේක් අහනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ permissions බලලා ඒකට allow කියන බටන් එක උඩ click කරලා allow දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආයේ මෙන්න මේ වගේ තැනකට redirect වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන රතු පාටින් තියෙන continue කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ තියෙන ඔයාගේ profile එක setup කරගන්න. ඉතින් මෙන්න මේ pencil උඩ click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ Pinterest account එකට කැමති image එකක් upload කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති business name කියලා box එකක් තියෙනවා. ඉතින් ඒ box එකේ ඔයාලට පුළුවන් ඔයා කැමති business name එකක් හරි ඔයා කැමති නමක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් මෙතන yes කියන ටික එක උඩ click කරලා ඔයාලට පුළුවන් ඒ වෙබ්සයිට් එකේ නම දෙන්න. ඒ කියන්නේ URL එක. ඉතින් ඔයාලට වෙබ්සයිට් එකක් නැත්තම් මේ not yet කියන බටන් එක උඩ ටික එකක් දාන්න. ටික එකක් දාලා මෙන්න මෙතන next කියන රතු පාට බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ describe your brand ඒ කියන්නේ ඊට පස්සේ එනවා ඔයාගේ brand එක describe කරන්න. ඒ කියන්නේ ඔයාගේ brand එක විස්තර කරන්න. ඉතින් මෙන්න මෙතන උඩ click කරලා ඔයාලට පුළුවන් කැමති brand එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ රතු පාට බටන් උඩ click කරලා next යන්න. ඔයාලට පුළුවන් මේකෙන් කැමති එකක් දෙන්න. ගැලපෙන එකක් දෙන්න පුළුවන් ඔයාලට. ඉතින් මම I'm not sure කියලා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ ප්‍රශ්න වලට ඔයාලට තියෙන දිගටම ගැලපෙන විදිහට ටික් දාගෙන යන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඉස්සරහට යන්න. නැත්නම් මෙතන තියෙන cross බටන් එක උඩ click කරලා මේක අපිට මේ විදිහට අයින් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි අපේ Pinterest account එක ඉතින් අපි ඔන්න ඔය විදිහට තමයි අපේ Pinterest account අපේ Pinterest account එක හදාගත්තේ. මම හිතනවා ඔයාත් මේ වීඩියෝ එක බලලා Pinterest account එකක් ඔයා හදාගනි කියලා. ඉතින් ඔයාලට Pinterest ගැන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මොන හරි දැනගන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ comment section එක use කරලා අනිවාර්යෙන් comment එකක් දාන්න. ඉතින් එතකොට පුළුවන් මට ඔයාගේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මගේ තියෙන ඇති social media links තියෙනවා. මේ social media links හරහා ඔයාලට පුළුවන් මම සම්බන්ධ කරගන්න. ඉතින් ඒ හරහා ඔයාලට පුළුවන් මේ Pinterest ගැන මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් message එකක් හරි දාලා ඒ ගැන අහන්න. ඉතින් එහෙනම් අදටගෙන අපි වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔයා මොකද හිතන්නේ Pinterest ගැන? ඔයා Pinterest එකට කැමතිද? ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් comment කරන්න. ඔයා මේ වීඩියෝ කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝට like එකක් දාන්න. අනිත් යාළුවන්ට මේ Pinterest කියන social media platform එක ගැන දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි වීඩියෝවට වෙනස් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාට සුබ දවසක්. අපි Sky Production